දැන්ට මාකට් එකේ තියෙන ස්මාර්ට්ෆෝන්ස් වලින් හොඳම රීසේල් වැලියු එකක් තියෙන්නේ iPhones වලට කියන එක කිසිම විවාදයක් නැහැ. ඒක die hard Android fan කෙනෙක් විදියට මම වුණත් පිළිගන්න දෙයක්. ඉතින් ඒකට හේතුව මොකක්ද? පොඩ්ඩක් හිතන්නකෝ. iPhones වලට use කරන ගොඩක් parts හදන්නේ Android smartphones හදන manufacturers ළම. ඒ වගේම iPhones වලට use කරන premium materials එහෙමත් කිසිම ප්‍රශ්නයක් නැහැ. Android manufacturers ලට use කරන්න පුළුවන්. ඒ වගේම දැන්ටමත් එහෙම use කරනවා. ඒ වගේම ඔයාලට හිතනවා නම් ඒ Apple වල තියෙන brand value එක නිසා කියලා මම එහෙම හිතන්නේ නැහැ. මොකද brand value එකක් නිසා ඔයාලා iPhone එකකට මෙච්චර ලොකු second hand value එකක් දෙන්න යන්නේ නැහැ. ඉතින් එහෙමනම් මොකක්ද මේ වෙනස? ඕන දැන් කට්ටිය බලනවා ඇති මොකද මේ Pixel 8 series එක ගැන කතා කරන්න ඇවිත් iPhones ගැන කතා කරන්න කියලා. හරි. අද අපි කතා කරන්නේ Pixel 8 series එක ගැන තමයි. හැබැයි Pixel 8 එකත් එක්ක දීලා තියෙන මේ facilities එක එයාලා ඉස්සරහට iPhones වලට වගේම අනිත් smartphone manufacturers ලටත් අභියෝගයක් වෙන්න යන පාටක් තමයි පේන තියෙන්නේ. ඉතින් ඉක්මනට මේ වීඩියෝ එකට like එකක් දාන්න. අද අපි කතා කරන්න හදන්නේ software capabilities එක smartphones ලෝකේ රජ කරන්න යන Pixel 8 series එක ගැන. Google Pixel smartphone එකක ප්‍රධානම අරමුණක් තමයි Google ම හදන Android OS එකේ pure experience එක consumers ලට feel කරන chance එක අරන් දෙන එක. ඒ ගැන මම මේ Pixel smartphones වල history එක ගැන කතා කරපු වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලා මේ Pixel smartphone එකක් ගනිද්දී මේ industry එකේ තියෙන highest hardware specs in smartphone එකක් හොයන්න යන්න එපා. හැබැයි ඔයා හොයන්නේ software capabilities එක magic වෙන්නන්න පුළුවන් smartphone එකක් නම් ඔයා තෝරගෙන තියෙන්නේ හරිම smartphone එක තමයි. හැබැයි එහෙම කියලා මේ smartphone එකේ hardware capabilities ගැන වගේම design එක ගැනත් අපි worry වෙන්න ඕන නැහැ. මේ සැරේත් Pixel 8 series එකට හම්බෙලා තියෙන්නේ Pixel 6 ඉඳන් එන Pixel වලටම unique design එකම තමයි. වෙනසකට තියෙන්නේ මේ සැරේ මේ corners ටික round වෙලා තියෙන එක. Pixel 8 එක වෙනම ගත්තොත් ඒකේ camera cutout එක කලින්ට වඩා පොඩ්ඩක් ලොකුයි. ඒ වගේ මේකේ තියෙන්නේ glossy finish එකක් තියෙන glass back එකක් එක්ක aluminum frame එකක්. එතකොට Pixel 8 Pro එක පැත්තට ගියාම මේ සැරේ cameras තුනම ඉන්නේ එකම cutout එකක. ඒ වගේම back glass එකේ finishing එක matte, frame එක aluminum තමයි. තව මේ Pixel 8 Pro එකේ තියෙන මේ bay කියන කලර් එක ගොඩක් interesting කියලා තමයි මට නම් හිතෙන්නේ. ඒ වගේම මේ smartphone එකට අලුතෙන් thermometer එකකුත් දීලා තියෙනවා. Google කියන විදිහට මේකෙන් අපිට ඕනම object එකක temperature එක measure කරගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් human body temperature එක උනත් measure කරගන්න පුළුවන්ලු. හැබැයි ඒකට අදාළ approvals නම් තාම හම්බෙලා නැහැ. ඇත්තටම මෙහෙම sense එකක් මේ smartphone එකට ඕනමද කියලාත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. සමහර වෙලාවට අපිට හිතා ගන්න අමාරු වෙන හේතුවක් නිසා මේක මේ Pixel smartphone එකට ආවද දන්නේ නැහැ. ඉතින් අපි බලමු ඉස්සරහට මේක use වෙන්නේ මොන වගේ applications වලටද කියලා. මේ smartphones එක තමයි inbuilt Android 14 version එකත් එක්ක එන පළවෙනි smartphones එක. ඒ විතරක් නෙවෙයි මේක එන්නේ Tensor G3 කියන අලුත්ම Google Silicon SoC එකත් එක්ක. Google කියන විදිහට මේක Tensor G2 එකට සාපේක්ෂව performances පැත්තෙන් ගොඩක් improve කරපු SoC එකක්. හැබැයි මේක Apple ලගේ A17 SoC එක වගේම Qualcomm වගේ 8 Gen 2 කියන SoCs දෙකත් එක්ක compare කරන්න යන්න එපා. මොකද ඒවා පහු කරගෙන යන තරම් supreme performances මේකේ නැහැ. හැබැයි ඒකට ආසන්න performance එකක් මේ SoC එකෙන් අපිට බලා ගන්න පුළුවන්. අතර මේක ප්‍රශ්නයක් නැහැ. මොකද මම කලිනුත් කිව්වා වගේ Pixel smartphone එකක මේන්ම ටාගට් එක software performances නිසා. displays ගැන කතා කරද්දී අපිට මුලින්ම පේන දේ තමයි Pixel 7 phone එකට වඩා Pixel 8 phone එකේ display එක පොඩ්ඩක් පොඩි කියන එක. ඒ කියන්නේ මේ සැරේ Pixel 8 එකේ තියෙන්නේ අඟල් 6.2ක screen එකක්. හැබැයි මේක 120 Hz refresh rate එකකට support කරනවා. ඒ වගේම peak nits ගාන 1400 ඉඳන් 2000 වෙනකම් වැඩි කරලා තියෙනවා. මේ peak nits ගාන Pixel 8 Pro එකට යද්දී nits 2400ක් විදිහට එයාලා highlighted කරනවා. ඒ වගේම මේ සැරේත් 120 Hz එක LTPO technology එක දීලා තියෙන්නේ මේ 8 Pro එකේ තියෙන අඟල් 6.7ක super ACTUA display එකට විතරයි. එතකොට කලින් අපි කතා කරපු Pixel 8 එකේ display එක එයාලා අඳුනලා දෙන්නේ අර super කියන කැලල හරලා ACTUA display එකක් විදිහට. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මොකක්ද මේ ACTUA කතන්දරය කියලා. මෙහෙමයි. මම කලින් කිව්වනේ Pixel 8 Pro smartphone එකේ තියෙන display එකේ peak nits ගාන 2400යි කියලා. ඉතින් මේ super ACTUA කියන technology එකේ target එක තමයි direct sunlight තියෙන situation එකකදී උනත් peak nits ගාන achieve වෙද්දී ඒ display එකේ HDR contents ඇත්ත විදිහටම බලා ගන්න උදව් කරන එක.
ඔය විදිහටම Pixel 8 එකේදී ඒ ඩිස්ප්ලේ එකට ACTUA විතරක් කියලා කියන්නේ ඒකේ ඒ විදිහට යන්න පුළුවන් peak nits ගාන 2000ක් විතරක් වෙන නිසා වෙන්න ඇති. ඒ වගේම Pixel 8 Pro එකේදී use කරලා තියෙන camera sensors තුනම අලුත්. මුලින්ම මේකේ තියෙන 50MP main camera sensor එක ගැන කතා කරොතින් ඒක කලින් සැරේ තිබුණ sensor එකට වඩා 121කින් light sensitivity එක වැඩි. තව මේකේ තියෙන 48 megapixel count එකක් තියෙන ultra wide sensor එකේ light sensitivity එක ගත්තම ඒක කලින් සැරේ තිබුණ sensor එකට වඩා 150කින් වැඩි වෙලා තියෙනවා. මේ ultra wide sensor එකට macro camera sensor එක විදිහට වැඩ කරන්න පුළුවන්. එතකොට 156කින් light sensitivity එක වැඩි කරගෙන ආවිලා තියෙන මේ 48 megapixel count එකක් තියෙන 5x telephoto lens එක කියන්නේ මේ 8 Pro එකට හම්බෙලා තියෙන හොඳ අප්ග්‍රේඩ් එකක්. තව මේ 8 Pro එකට වගේම normal variant එකකට දීලා තියෙන්නේ 10.5 megapixel selfie camera sensor එකක්. හැබැයි මේ Pro controls කියන smartphone කැමරාවක තියෙන්න ඕන අනිවාර්ය feature එක ඇවිල්ලා තියෙන්නේ Pixel 8 smartphone එකත් එක්ක විතරයි. ඒත් අර Pro smartphone එකේ ආව 50 megapixel main camera sensor එකම මේ non Pro Pixel 8 එකේ main camera sensor එක විදිහට use කරලා තියෙනවා. එතකොට මේ මම කතා කරමු Pro එකේ වගේම non Pro කියන දෙකේම තියෙන camera sensors වලින් ගන්න photos. මේකේ තියෙන Tensor G3 SoC එකේ AI capabilities එක 2x optical quality එකක් තියෙන විදිහේ images විදිහට capture කරගන්න පුළුවන් කියලාත් Google ලා කියනවා. ඒ කියන්නේ 8 Pro එකේ තියෙන 5x telephoto lens එකෙන් පුළුවන් 10x optical quality එකක් තියෙන images capture කරගන්න. මේ වීඩියෝ එකේ මම මුලින්ම iPhones ගැන කතාවක් කියනවනේ. දැන් හිතන්න Apple කියන්නේ එයාලගේ customers ලට කොච්චර loyal brand එකක් වුණත් ඒ වගේ මේක කොච්චර premium material use කරලා හොඳ build එකක් දීලා හදලා තියෙන smartphone එකක් වුණත් ඒක අවුරුදු 2-3ක් වගේ යද්දි ගන්න පුළුවන් experience එක පැත්තෙන් පරණ වෙනවා නම් ඒ වලට තියෙන demand එක අනිවාර්යයෙන්ම කාලෙත් එක්ක අඩු වෙනවා කියන එක තමයි මගේ opinion එක. හැබැයි iPhone එකක් ගත්තම එහෙම experience එක පැත්තෙන් පරණ වෙන්නේ නැහැ. මොකද දැන්ට අපි දන්න ඕනම smartphone brand එකක වැඩිම අවුරුදු ගානක software updates දෙන්නේ එයාලා නිසා. උදාහරණයක් විදිහට කිව්වොත් 2018 දී release වුණ iPhone XR වලටත් දැන් අලුත්ම iPhone 15 series එකේ run වෙන iOS 17 update එක හම්බෙනවා. හිතන්නකෝ මේ iOS 17 කියන්නේ 2024 දීත් අලුත්ම iOS එක විදිහට තියෙන එක. ඒ කියන්නේ 2018 ඉඳන් අවුරුදු 6ක් ගිහිනොත් software experience එක පැත්තෙන් මේ iPhone XR එක පරණ නැහැ. ඉතින් ඔන්න මේ පාරෙම ගිහින් මේ සැරේ release වුණ Pixel 8 series එකේ smartphones එකට 2030 වෙනකම්. ඒ කියන්නේ අවුරුදු 7ක software updates දෙන්න Google ලා ලෑස්ති වෙලා ඉන්නවා. To 7 years. Seven years of OS upgrades, security updates, feature drops, and AI innovation. ඔන්න මේ සැරේ මේගොල්ලෝ ඉන්නේ Android smartphones වල manufacturers ලට වඩා ගොඩක් ඉස්සරහින්. ඒ වගේම සමහර iPhones වලටත් වඩා ඉස්සරහින්. ඒ විතරක් නෙවෙයි මේ Pixel 8 series එක කියන්නේ software capabilities එක තවත් powerful වෙලා තියෙන smartphones එකක්. හරි. ඔයාලා දන්නවා Google Assistant ගැන. ඒ වගේම Google Bard ගැන. මේ දෙකම එකතු කරලා හදන Assistant with Bard කියන කලින්ටත් වඩා powerful personal AI assistant එක මේ Pixel 8 series එකේ smartphones වලට ඉස්සරහට අනිවාර්යෙන් ගොඩක් ලොකු value එකක් එකතු වෙවි. මේකෙන් කරන්න පුළුවන් දේවල් ගැන පොඩි summary එකක් ඔයාලට කිව්වොත් ඒකට පුළුවන් ඔයාගේ Gmail inbox එකේ තියෙන ඔයාට miss වුණ imported emails එහෙම තියෙනවා නම් ඒවා summarize කරලා පෙන්නන්න. ඒ වගේම ඔයාගේ phone එකේ තියෙන අනිත් Google apps එක එකට වැඩ කරලා ඒ important emails වලට response කරන්න. මේ වගේ list හදන්න. තව ඔයා අලුත් තැනක travel කරන්න යනවා නම් එතන තියෙන ඔයා බලන්න ඕන තැන් suggest කරන්න. එතකොට ඔයා social media වල share කරන contents වලට ලස්සන caption ලියා ගන්න වගේ අර පරණ Google Assistant ට පුළුවන් වුණ හැම දේවලුත් එක්කම තව Bard වල තියෙන generative capabilities එක ගොඩක් හොඳ support එකක් user ට ඉස්සරහට දෙන්න ලෑස්ති කරගෙන ඉන්නවා. ඒ වගේම අපිට සමහර වෙලාවට spam කියලා identify කරගන්න පුළුවන් numbers වලින් calls එනවනේ. උදාහරණයක් විදිහට එහෙම එන promotional call එකක් ගත්තොත් ඒ වගේ වෙලාවට අපි වෙනකොට අපිට එන call එකට answer කරලා කතා කරන්න මේ phone එකට පුළුවන්. ඒ විතරක් නෙවෙයි ඒ conversation එක monitor කරලා හදිසියෙවත් ඒක අපිට ඕන call එකක් නම් ඒ call එකට මැදින් join වෙන්නත් අපිට පුළුවන්. මේක අපේ සිංහල language එකත් එක්ක කොහොම වැඩ කරාවිද දන්නේ නැහැ. හැබැයි ඉස්සරහට ඒක දැනගන්න ඕන නම් දැන්ම අපිව subscribe කරලා bell notification එක on කරගන්න ඕන. හරි. මම කලින් ඔයාලට mention කරපු Pixel smartphones වල තියෙන අලුත් camera setup එකේ මේ සැරේ Google mainlyම target කරලා improve කරලා තියෙන්නේ ඒකේ video capabilities.
ඒ විදිහට තවත් ඉම්ප්‍රූව් කරලා තියෙන මේ රියල් ටෝල්ට් කියන ෆීචර් එකත් එක්ක දැන්ට පික්සල් ස්මාර්ට්ෆෝන් එකක තියෙන හොඳම අපේ ස්කින් ටෝන් එකට ගොඩක් සමාන කලර් ඇකියුරසි එකක් තියෙන වීඩියෝස් වගේම ෆොටෝස් කැප්චර් කරගන්නත් මේ පික්සල් ස්මාර්ට්ෆෝන්ස් එකට පුළුවන්. ඒ වගේම මේ ඔඩියෝ මැජික් ඉරේසර් කියන ෆීචර් එක ගැන නම් කියන්න වචන නැහැ. මම හිතන්නේ day to day life එකේ වීඩියෝ වගේම ඔඩියෝ රෙකෝඩින් කරන ඔයාලට වගේම content creators ලා විදිහට අපිට මේක අනිවාර්යෙන් ගොඩක් useful feature එකක් වේවි. ඊට පස්සේ තියෙන interesting feature එකක් තමයි මේ best take කියන feature එක. මේකේ වැඩ ටික වෙන්නේ මෙහෙම. සාමාන්‍යයෙන් අපි group photo එකක් ගනිද්දී ඒකේ අනිවාර්යෙන්ම එක්කෙනෙක්ගේ හරි මූණක් capture වෙන්නේ අනිවාර්යෙන් අපිට ඕන නැති විදිහට. ඉතින් මේ best take කියන feature එකත් එක්ක ඒ frame එකේ ඉන්න හැමෝගෙම faces අපිට ඕන විදිහට regenerate කරලා හොඳම විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම තවත් improve වුණ මේ magic eraser කියන feature එකකින් එහෙමත් photography වලට ගොඩක් ආස කරන ඔයාට ගොඩක් වැඩ ගන්න පුළුවන් වේවි. ඒ වගේම ඉස්සරහට dropout feature එකක් විදිහට Pixel 8 Pro smartphone එක විතරක් එන මේ video boost කියන feature එකනොත් මේ 8 Pro එකෙන් ගන්න video footages වෙනම level එකකට අරන් යනවා. මේ video boost කියන option එක on කරලා record කරන video එක මේකේ තියෙන Tensor G3 SoC එකේ support එක වගේම ඒ footage එක Google Clouds වලට upload කරලා වෙනම extra reprocessing එකකට පස්සේ හොඳ dynamic range එකක් තියෙන විවිධ colours වලින් ලස්සන වුණ හොඳ output එකක් දෙනවා. හරි. මේ Pixel 8 වගේම 8 Pro smartphones දෙකේ price tag එක මේ සැරේ $100කින් වැඩි වෙලා තියෙනවා. ඒ base variant එකේ price එක $699ක් විදිහට වගේම 8 Pro එකේ price එක $999ක් විදිහට. ඇත්තටම හම්බෙලා තියෙන improvements දිහා බලද්දී ඒ ගාන සාධාරණයි. විශේෂයෙන් අර Google ලා කියන විදිහට මේකට අවුරුදු 7ක් යනකම් software updates වෙනවා නම් ඒ ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම අනිවාර්යෙන් මේක මේ smartphone industry එකේ ඉන්න අනිත් manufacturers ලටත් ගොඩක් ලොකු අභියෝගයක් වේවි.